ഇന്ത്യ മാർബുകെ സുബ്രത് പരിധി അതത് മുലിന്മ പ്രധാന പോ സിരസ്ഥല അനിവാര്യ നിവാടുയവ എത്തി പോലീസ് പ്രതി പൂജിത് ശ്രേഷ്ഠാധികരണേറ്റ പെമിനെ ദരുദ ദിന സമഗ കിരിന്ദേതി ദിയേഗിലുണു പിയാഗന അനാവരണയ മീനകയാ ദുംബ്രിയെ ഗെട്ടുന്നു വന അലിയക്കു മറുട്ട് പെട്ടവെക്കുട്ട് ബറപ്പത്തലായി സൗദി അറാബിയെ ഗ്വാൻതൊട്ടുപല ദെകകട്ട് ത്രസ്ത പ്രഹാർ ദക്ഷിണ ആഫ്രിക്കാവ് പരത പാകിസ്ഥാനേറ്റ് ലക്കുണു 49 ജയ അനിവാര്യ നിവാടുയവായത്തി പോലീസ് പ്രതി പൂജിത് ജയസുന്ദര മഹതാദ് പെരോർവേ ശ്രേഷ്ഠാധികരണേട പെമിനിയ എതമ അനിവാര്യ നിവാടുയവ നീതി വിരോധിയായി പവസ പൂജിത് ജയസുന്ദര മഹതാ ശ്രേഷ്ഠാധികരണ ഹമുയെ ഗുണുക്കല മൂലിക ഐതിഹാസിക അമ്പെത്സം വിഭാഗീയ സദാ പെനി സിറ്റിമതായി പോലീസ് പ്രതി ദുരയിൻ അനിവാര്യ നിവാടുയവ പൂജിത് ജയസുന്ദര മഹതാദ് പെരോർവേ ശ്രേഷ്ഠാധികരണേട പെമിനിയേ ഓ വിസിൻ ഗുണുക്കരത്തിബു മൂലിക ഐതിഹാസിക അമ്പെത്സം വിഭാഗീയേട പെനി സിറ്റിമ സദായി മെമ മൂലിക ഐതിഹാസികം പെത്സമ പസുകിയ മസ വിസി നവവന ദിന ശ്രേഷ്ഠാധികരണ ഹമുവേ ഗുണുകരണു ലബുവ മൂലിക ഐതിഹാസികം പെത്സമ മകിൻ വ്യവസ്ഥാദായക സഭാവ അതുൽ പിരിസക് വക ഉത്തരകരുവൻ കരതിവനവ മെമ പെത്സമ പസുകിയ ഹത്വന ദിന ത്രിപുത്കല വിനുസുരു മടു ലക്വന ബുവന കാലു വിഹാരേ പ്രസന്ന ജയവർദ്ധന സഹ എൽ ടി ബി ദേഹിദിനിയന മഹത്തുറൻ ഹമുവേ കെന്തവനു ലബുവ മെ ത്രിപുത്കല വിനുസുരു മടുല് എതിന തീരണ കരുൺ ലബുവേ നടു വിഭാഗീയ കാൽത്തബീമട്ടായി ഈ അണുവ് അത് ദിനത് ത്രിപുത്കല വിനുസുരു മടുൽ ഹമുവേ മൂലിക ഐതിഹാസികം പെത്സമ സലകാബാനു ലബുവ അണുക്രമ വ്യവസ്ഥവേ രാജ്യ നിലധാരയൻ ഇവത് കിരീമട്ട് അതാല് വിധിവിധാന പ്രകാരവ് തമന്ന് അനിവാര്യ നിവാടു വ്യവീമട്ട് ജനാധിപതി വരയാട്ട് കിസിതു ബലയാക് നമത്തിമായി പൂജിത് ജയസുന്ദര മഹതാസിയ മൂലിക ഐതിഹാസികം പെത്സമ മകിൻ പെൻവാദിയത്തെ തമന്ന് അനിവാര്യ നിവാടു വ്യവീമട്ട് ജനാധിപതി വരയാക തീരണിയ അത്തിട്ടുവീമേ അതുരു നിയോഗ്യാക് നികുത്കരണ ലെസ് പൂജിത് ജയസുന്ദര മഹതാ മൂലിക ഐതിഹാസികം പെത്സമ മകിൻ ശ്രേഷ്ഠാധികരണ എന്നില്ലാ തിവിനവ ത്രിപുത്കർ വിനുസുരു മണ്ഡലിൽ മൂലിക ഐതിഹാസികം പെത്സമ സലഹാബലേമേൻ അനതുരുവ് ലബഡ മസത്തിസെക്കുന്നതിന് എയ ജലി വിഭാഗത്തിൽ ഗണിമിട്ട് തീരണേക്കറും ലബുവ കിരിന്ദ് യാലം ഹുദുതീരെ ദിയനാമിയൻ സിറ്റിയതി ദിയഗിലി മേഗിയ പിയാത്തുലു തരുത് ദിനാകെ പശ്ചാത് മരണ പരീക്ഷന് അത് ദിന തിസ്സമഹാരാമ രോഹലേദിയെ സിതുക്കിരീമിട്ട് നിയമിതവ തിബനവ മേയത്തര മിമ പിരിച്ച നവാതൻകിന് സിറ്റി നിവാടു നികിത്തനെ കലമനാക്കരു പവസാന്നെ അദാല മുഹുദു സീമാവേ അവധാനമ പിലിബന്ധവ ദനുവത് കരുതിബ്യതി ഓൺകിൻ വെടി പിരിസക് ബീമത്ത് മുഹുദേ ദിയനായതി ബവായി ഹെറ്റൻ പ്രദേശേ പതിഞ്ചു പിരിസാക് വിനോദ ചാരികാവക് സദഹ തിസ്സമഹാരാമ പ്രദേശത്ത് ഗൊസ്തിരിയതി വിമാനത്തുറ സിതുവിനെ ഈയെ പെരവരുവേ തിസ്സമഹാരാമ കിരിന്ദ് പ്രദേശേ നിവാടു നികേതനേക്ക് നവാത്തൻകിന് സിറ്റ് ഈയെ പെരവരുവേ മിമ പിരിസ് ദിയനാമട്ട് ഗൊസത്തെ മുഹുദുതീരെ ദിയനാമൻ വിലക്കിനിലിസ് റത്തുകൊടി ദമ അണുതുരു അംഗവ എത്തി പ്രദേശേക്കട്ടായി നിവാടു നികേതനെ കളമനാക്കാറുവരയാത് പ്രകാശക്കലെ വിനോദ ചാരികാവക് സദഹ പെമിനി മിമ പിരിസട്ട് അദാല മുഹുദു സീമാവേ ദിയനാമട്ട് യാമൻ വിലക്കി സിറ്റിനിലിസ് ഉപദേശ് ദുൻബവായി എന്നിന്ന് അദാല പിരിസേൻ വെടിതെനുക്കു എബിന് അളിയമ കാലിയ ദക്വ മത്തൻ പാനീ കൃസിറ്റ് ബവത് നിവാടു നികേതനെ കളമനാക്കാറു പ്രകാശക്കല ിലി മീകിയ പിയാ സഹ ദരുദിനാകെ പശ്ചാത് മരണ പരീക്ഷണയെ അത് ദിന തിസ്സമഹാറാം റോഹലേദി സിതുക്കിരീമട്ട് നിയമിതായി മിലിസ് ജീവിതാക്ഷര പത്തുനെ ഹെറ്റൻ സാത്തു നിവാസ പാറ പതിഞ്ച് 40 ദേഹവിരുദ്ധി നുവൻ ജയസൂര്യ ഹയഹവിരുദ്ധി സഹല ജയസൂര്യ സഹ സിവ്ഹവിരുദ്ധി നദീഷ ജയസൂര്യ എന്ന അയായി മിയാത്തിര് ദിയേഗിലി ബറപതല തത്വൻ പസൂന് കാന്താവ് അമ്പാർ മഹാറോഹലി ദനിസത്കാര ഏകകെ തവദുരുടത് പ്രതികാര ലഭനവ റോഹൽ പ്രകാശക്കു പവസുവേ തിസ്തുനിഹവിരുദ്ധി ഹശിനി ജയസൂര്യെ തത്വേ തർമക് അവധാനം ബവായി ജാതിക വ്യസനയാക്ക് പവത്തിന നീതി വിരോധി മദ്രവ്യ മർദ്ദനെ സഹ
නිවාරණය වෙනුවෙන් ත්‍රිවිධ හමුදාව ඇතුළු ආරක්ෂකංශ ඉටු කරන විශිෂ්ට සේවාව ජනාධිපතිතුමා විසින් පැසසුමට ලක් කර තිබෙනවා. ජනාධිපතිතුමා මෙසේ පවසා ඇත්තේ ත්‍රිකුණාමලය නාවික හා සාගරික විද්‍යාපීඨයේ පැවති උත්සවයකට සහභාගී වෙමින්. ශ්‍රී ලංකා නාවික හමුදාවට එක් වූ පිරිසක් විසිර යාම වෙනුවෙන් විශේෂ උත්සවයක් සේනාධිනායක ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් ත්‍රිකුණාමලයේදී පැවැත්වුණා. ත්‍රිකුණාමලය නාවික හා සාගරික විද්‍යාපීඨයේ පුහුණුව නිම කළ ශ්‍රීමත් ජෝන් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ සහ 59 වෙනි ශිෂ්‍ය මට බඳවා ගැනීමවලට අයත් නිලධාරීන් 89 දෙනෙකු අධිකාරියට පත් කර තිබෙනවා. ශ්‍රී ලංකා නාවික හමුදාව සතු හතරවන වේග ප්‍රහාරක යාත්‍රා සමූහය අධිකාරියට පත් කර ජනාධිපති වර්ණ ප්‍රදාන කිරීමද මෙහිදී සිදු කෙරුණා. විශ්වාසරක මලේච්ඡ එල්ටීටී ත්‍රස්තවාදී කුරිරු යුද්ධය අවසන් කිරීමට රටට ස්ථිර සාමයක් ඇති කිරීමට ත්‍රිවිධ හමුදාවේ ප්‍රධාන වශයෙන්ම නාවික හමුදාවද කරන ලැබූ ඉතාමත් විශිෂ්ට වූ මෙහෙය මා ඉතාමත් අගය කරනවා. පසුගිය අප්‍රියල් 21 වන දින සිදු පාස්කු ප්‍රහාරයේදී නාවික හමුදාව අනිකුත් හමුදා සහ පොලිසිය සමග උරෙන්නුර ගැටි විශාල කැපවීමකින් රටේ සාමය ඇති කිරීමටත් ජාතික ආරක්ෂාව තහවුරු කිරීමටත් විශාල කැපවීමක් කළා. ඒ සමගම ඉතා කෙටි කාලයකින් පාස්කු ප්‍රහාරයෙන් විනාශ වූ කොච්චි කඩේ සාන්ත අන්තෝනි දේවස්ථානයේද නැවත පිළිසකර කර මහජනතාවගේ ප්‍රයෝජනයට ලබා දීමට නාවික හමුදාවට පුළුවන්කම ලැබුණා. 19 වැනි ව්‍යවස්ථා සංශෝධනය වෙනස් කිරීමට වත්මන් රජයට හැකියාවක් නැතයි විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. හඟුරන්කෙත විහාරස්ථානයක පින්කමකට සහභාගී වීමෙන් අනතුරුව මාධ්‍ය හමුවේ අදහස් දැක්වූ විපක්ෂ නායකවරයා සඳහන් කළේ 18 වැනි ව්‍යවස්ථා සංශෝධනයේ කියන තරමේ අඩුපාඩු තමන් නොදකින බවයි. විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා ඊයේ හඟුරන්කිත මාදන්වල රජමහා විහාරයේ අභිනවයෙන් ඉදිකෙරෙන චෛත්‍යයේ නිදන් තැන්පත් කිරීමේ පින්කමට සහභාගී වුණා. රුපියල් කෝටි 16 වියදමින් ඉදිකෙරෙන මෙම චෛත්‍යයේ නිදන් කිරීම සඳහා රත්තරන්පත් තිරුවක සිය අත්සනේදීමටද විපක්ෂ නායකවරයා කටයුතු කළා. චෛත්‍යයේ නිදන් තැන්පත් කිරීමේ පූජෝත්සවයට සහභාගී වීමෙන් අනතුරුව මාධ්‍ය හමුවේ අදහස් දැක්වූ විපක්ෂ නායකවරයා සඳහන් කළේ මෙම අවස්ථාවේ ව්‍යවස්ථා සංශෝධනයකට අවශ්‍ය 3/2 බලයක් ලබා ගැනීමේ හැකියාවක් ජනාධිපතිතුමන්ට නොමැති බවයි. මන්නම් දැන් තේරුණේ 18 දින හානිය. ඒ කිසිවක් 19 හානියක් තියෙන විදියට දැන් තෝරා ගැනීම ගැන එතුමාට ස්තුතිවන්ත වෙන්න ඕන. දැන් මලක් වැඩි. තා මාස 4කින් මැතිවරණයක් තියෙනවා. ඉතින් වෙලාවක් නැහැ ඒවා වෙනස් කරන්න. මේ අත්අදා බලන යුගයක් නෙවෙයි මේක. පාර්ලිමේන්තුවේ 3/2 ඡන්දයක් කරන් ව්‍යවස්ථාව වෙනස් කරන්න ඕනේ. එහෙම නෙතු කරන්න බෑනේ. 3/2ක් තියනවාද? දැන් නොකරන දේවල් කතා කරලා වැඩක් නැහැ. මේ අතර 18 වෙනි සහ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධන සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ මන්ත්‍රීවරු අදහස් පළ කළා. ජනාධිපතිතුමා ප්‍රකාශ කරනවා මන් දන්නේ මොන කරුණු කාරණා ඇතිවද කියලා. මේ 18යි 19යි කියන මේ සංශෝධන සියල්ල ඒව අහෝසි කරන්න ඕනේ. මේව තිබුණු තාක්කල් මේ රට ගොඩනගන්න පුළුවන් කමක් නැහැ කියලා. නමුත් මම කියන්න කැමති අතිගරු ජනාධිපතිතුමාටත් මේ පිළිබඳ උපදෙස් දෙන අයටත් මේ රට මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව තුළින් ස්ථාවර රටක් හැටියට පාලනය කරන ඕන කෙනෙකුට හරියට කොන්ද කෙලින් එවගේම ප්‍රතිපත්තියක් ඇතුව මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව කටයුතු කරන්න පුළුවන් කමක් මේ ජනාධිපතිවරයෙකුට තියෙන අවස්ථාව වුණ තරම් තිබෙනවා. මේ 19 සංශෝධනයෙන් පස්සේ ඊළඟට එන ජනාධිපතිවරයාට වඩා බලතල තින්නේ අගමැතිවරයාට. රටේ මෙහෙවීම පාලනය තින්නේ අගමැතිට. එහෙනම් ඒ අගමැති ගම ගන්න තමයි රනිල් වික්‍රමසිංහ බලාපොරොත්තු වෙන්නේ. කවුරු හරි කෙනෙක් ගීසරේ වගේ පුළුවන් නම් ඉස්සරහට දාලා දිනාගෙන බැරි හින්දායි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් අද එක්සත් ජාතික පක්ෂයේ සමහර දේශපාලඥයෝ දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයව අතහැරලා වගේ එක්සත් ජාතික පක්ෂේන අපේක්ෂක ඒද බීද සීද කියලා අපිට වැඩක් නැහැ. නම් කියලා අපි මොකටද ජනප්‍රිය කරවන්නේ? කවුරු ජනාධිපති වුණත් අගමැති වෙන්නේ එහෙමනම් රනිල් වික්‍රමසිංහනේ. 19 වෙනි සංශෝධනයේ නිර්මාණය වෙන්නේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ අවශ්‍යතාවය. එතුමාගේ ඌමනාව. එතුමා සහ එක්සත් ජාතිපක්ෂේ නායක රනිල් වික්‍රමසිංහ මහත්තයා ඇතුළු ප්‍රගතිශීලී දේශපාලන කණ්ඩායම එකතු වෙච්ච සංධානයේ අවශ්‍යතාවය. ඒතර මේ අවස්ථාව නිර්මාණය වෙච්ච 19 වෙනි සංශෝධනය ඉවත් කළ යුතුයි කියලා අද වර්තමාන ජනාධිපතිවරයා විදියට මෛත්‍රීපාල සිරිසේන මහත්තයා
කරනවා නම් එදුමා 62 ලක්ෂයේ ජනවරමට පයින් ගන්න කටයුතු කරනවා. රට තව මාස දෙකක් තුනකින් ජනාධිපතිවරණයට යනවා. අනේ ජනාධිපතිවරණයට යනකොට එක්සත් ජාතික පක්ෂය ආද ඉතා තියුණු මේ රටේ ජනතාව බලාපොරොත්තු වෙන ශක්තිමත් ගමනකට අවශ්‍ය වටපිටාව හදලා තියෙනවා. අද පොහොට්ටුවේ කණ්ඩායම වෙන්න පුළුවන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කණ්ඩායම වෙන්න පුළුවන්. තමන්ගේ දේශපාලන බල අරගලය වෙනුවෙන් එක එක ඉත්තන් හොයනෝ විනා මේ රට ඉදිරියට අනාගතයට අරියන්න පුළුවන් අපේක්ෂක ඉදිරිපත් කරන්න බෑ. සුනාමියට අවු වෙච්ච පොල් කොම්බයක් වගේ ආණ්ඩු කිරීම හා ඒට සම්බන්ධ වෙච්ච සියලු දෙනා මූදටම ගහගෙන යන මැතිවරණයක් තමයි මේ එන්නේ. රටේ අතිමහත් බහුතර ජනතාවට අවශ්‍ය කරන්නේ සක්විති රජකම ලැබුණත් රට පාවලා දෙන්නේ නැති ශක්තිමත් නායකයෙක්, දැක්මක් සහිත නායකයෙක්, අවංක නායකයෙක්. ඒ සඳහා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා විසින් අනිකුත් පක්ෂ නායකයන් සමග සාකච්ඡා කළා. තනි පොටු අපේක්ෂකය ලෙස ඉදිරිපත් කරන නම අගෝස්තු මාසයේ 11 වෙනිදා පක්ෂ සම්මේලනයේදී රටට ප්‍රකාශ කරනවා. ඔබතුමාලා හිතන්නේ කවුරු ජනාධිපති වරණයට ඉදිරිපත් වුණොත් අපෙන් හොඳයි කියලා? හබරණ සහ ගල්ලොයි දුම්රිය ස්ථාන අතර ගල්ලොයි ප්‍රදේශයේදී අද අලුයම එකට පමණ විමාන තුර සිදුව තිබෙනවා. වනාලි රංචුවක් දුම්රිය මාර්ගය හරහා ගමන් කරන අතරතුර මීනකියා දුම්රිය ගැටි ඇති අතර අනතුරින් වන අලියෙකු මරණයට පත් වුණා. වනාලියාගේ ශරීර කොටස් දුම්රිය මාර්ගයේ තැනින් තැන දක්නට ලැබෙනවා. අලි පැටවෙකු මාර්ගයෙන් ඉවතට විසිරි ඇති අතර පැටවා අසාධ්‍ය තත්ත්වයේ පසු වෙනවා. මෙම අලීන් සමග පැමිණි රංචුවේ අනිකුත් අලීන් විටින් විට අලි පැටවා අසලට ඒමට උත්සාහ දරන බවයි වනජීවි නිලධාරීන් පවසන්නේ. පසුගිය කාලයේ පුරා වන අලීන් දුම්රිය ගැටීමෙන් සිදු වූ අනතුරු බහුලව වාර්තා වූ අතර ඉන් බොහොමයක් සිදු වූයේ මීනකියා දුම්රිය ගැටීමෙන් බවයි වනජීවි නිලධාරීන් පෙන්වා දෙන්නේ. අභාවප්‍රාප්ත ප්‍රවීණ ගායන ශිල්පිනී ඉන්ද්‍රාණි සේනාරත්න මහත්මියගේ දේහය මේ වන විට කොළඹ මල්ශාලාවක මහජන ගෞරවය සඳහා තැන්පත් කර තිබෙනවා. ඇයගේ දේහය පිළිබඳ අවසන් කටයුතු ලබන බ්‍රහස්පතින්දා පස්වරුවේ බොරැල්ල කනත්ත පොදු සුසාන භූමියේදී සිදු කිරීමට නියමිතයි. කොළඹ ජාතික රෝහලේ ප්‍රතිකාර ලැබවින් සිටියේදී ඊයේ දහවල් ඇය ජීවිතයෙන් සමුගන්නා විට 83 වන වියෙහි පසු වූවා. ප්‍රවීණ ගායිකා ඉන්ද්‍රාණි සිනාරත්න මහත්මිය ජාතික රෝහලේ ප්‍රතිකාර ලැබීමේ සිටියේදී ඊයේ දහවල් අභාවප්‍රාප්ත වුණා. ශ්වසන අපහසුතාවයක් හේතුවෙන් ඇය මීට දින 3කට පෙර රෝහල්ගත කර තිබුණා. මේ යන විට 83 වෙනි දිනේ පසු වූ ඉන්ද්‍රාණි සිනාරත්න පෙදරු මවක්. ඉන්ද්‍රාණි විජයබණ්ඩාරයන් උපත ලැබුවේ 1938 වසරේදී. කිරුළපනදී උපන් ඉන්ද්‍රාණි විජයබණ්ඩාරයන් අධ්‍යාපනය ලැබුවේ කොළඹ මියුසියස් විද්‍යාලයේ. පසුව ගුවන්විදුලියේ ළමා පිටියට සම්බන්ධ වූ ඇය ගායන ලොවට අත්පත් ලැබුවේ සුසිල් ප්‍රේමරත්නයන් සමග ගැයූ සොම්නස සහ සන්තාපේ නැමැති මල්ගුණ ගීතයෙන්. පසුව ආචාර්ය මිස්ටර් ජේම්ස් පීරිස්ගේ වේකාව චිත්‍රපටයේද ගී ගැයීමේ අවස්ථාව උදා කරගනිමින් ඇය ගැයූ සුදුසඳ එළියේ සහ වෙසක් කැකුළු වෙන ගීතයන් ඉතා ජනප්‍රියත්වයට පත් වුණා. රේඛාව චිත්‍රපටයේ පදගත කිරීම සඳහා ඉන්දියාවට යන ගුවන් ගමනේදී හඳුනාගත් ජනප්‍රිය ගායන ශිල්පියෙකු වූ සිසිර සේනාරත්නයන් 1962 වසරේදී ඉන්ද්‍රාණි විජයබණ්ඩාරයන් තම ජීවන සහකාරිය බවට පත් කරගත්තේ කලක සිට පැවති ප්‍රේමයේ මල් පැල ගන්වමින්. විවාහයෙන් අනතුරුව ඔවුන් දෙපළ එක් වී ගැයූ ගීත රැසක් ඉතා ජනප්‍රියත්වයට පත් වුණා. ගයා ගීතයන් ගමේ ආදරේ මං ආදරේ ඈත අහසේ නැගී යන ගීත ඒ අතරින් ප්‍රධානයි. නුහුරු නුපුරුදු රහස පිළිබඳ මිහිර ආදරයයි කියා. මේ අමතරව ඇය ගැයූ රතුපාට මල් දනුකාරී මං හිතන්නකෝ අයියේ බුදුසාමිනේ සිරිපාපියුම් රිදී කුමාර යන ගීතද රසික සිත් සතන් තුළ සදා නිධන් ගත වුණා. ඉන්ද්‍රාණි සිනාරත්නයන්
ඇගේ ගායන කෞශල්‍ය වෙනුවෙන් 1959 වසරේදී දීපශිකා සම්මානයෙන් පිදුම් ලැබුවා. ඉන්ද්‍රාණි සේනාරත්නයන්ගේ සැමියා වූ සිසිර සේනාරත්නයන් 2015 වසරේ පෙබරවාරි මාසයේදී දිවියෙන් සමුගෙන යමින් අනතුරුව ඇය දරුමුණුබුරන් සමග කාලය ගත කළා. අභාවප්‍රාප්ත ඉන්ද්‍රාණි සේනාරත්න මහත්මියගේ දේහය මේ වන විට බොරැල්ල පෞද්ගලික මල්ශාලාවක තැන්පත් කර ඇති අතර දේහය පිළිබඳ අවසන් කටයුතු ලබන 27 වෙනි බ්‍රහස්පතින්දා පස්වරු 4ට බොරැල්ල කනත්ත පොදුසහන භූමියේදී සිදු කිරීමට නියමිතයි. අපි අලුත් සූදානම් මද විරාමයක් ලබා ගන්න. එක්තැනකු තුවාල ලබා ඇති බවයි. හෞති සටන් කාමින් විසින් සෞදි අරාබියේ අබන් සහ ජීසාන් යන ගුවන් තොටුපළවලට ප්‍රහාර එල්ල කර ඇති බව විදෙස් මාධ්‍ය පවසනවා. ඩ්‍රෝන යානා මගින් මෙම ප්‍රහාර එල්ල කර ඇති බවටයි වාර්තා වන්නේ. ප්‍රහාර හේතුවෙන් එක් පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත්ව තවත් පුද්ගලයින් 21 දෙනෙකු තුවාල ලබා තිබෙනවා. චෙක් ජනරජ වැසියන් අන්ද්‍රේච් බාබිස් හට සිය දුරින් ඉල්ලා අසන ලෙස බල කරමින් විරෝධතා ව්‍යාපාරයක් ආරම්භ කර තිබෙනවා. විරෝධතාකරුවන් පවසන්නේ අග්‍රාමාත්‍ය බාබිස් වංචා දූෂණ සිදු කළ බවයි. විරෝධතාවේ නිරත සංවිධානයකින් පවසන්නේ 250,000 පිරිසක් මීට එක් වූ බවයි. මෙම විරෝධතාවේ 1989 චෙක් ජනරජයේ කොමියුනිස්ට්වාදී බිඳවැටීමෙන් පසු පැවති විශාලතම විරෝධතාවේ ලෙස විදෙස් මාධ්‍ය සඳහන් කරනවා. චෙක් ජනරජ අගමැති අන්ඩ්‍රේජ් බාබිස් ඔහුට එරෙහිව එල්ලවන චෝදනාව ප්‍රතික්ෂේප කරන බවද විදෙස් මාධ්‍ය වැඩිදුරටත් පවසනවා. ලෝක කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලියේ පාකිස්තානය සහ දකුණු අප්‍රිකාව අතර පැවති තරගයෙන් ලකුණු 49 ජයක් වාර්තා කරන්නට පාකිස්තාන කණ්ඩායම සමත් වුණා. තරගේ කාසි වාසිය දිනාගත් පාකිස්තාන නායකයා තීරණය කළේ ප්‍රථමයෙන් පන්දුවට පහර දීමටයි. එනුව පාකිස්තාන ඉදිම ආරම්භ කළේ ඉමාම්මුල් හක් සමගින් ෆකර් සමාන්. ඔවුන් දෙදෙනා එක්ව ප්‍රථම කඩුල්ලට ලකුණු 81ක සබඳතාවක් ගොඩනැගුවා. එම සබඳතාවේ බිඳී ගිය ෆකර් සමාන් ලකුණු 44කට දැවියාමත් සමගයි. බබ අසම් 4.5ක් සමගින් ලකුණු 69ක් ප්‍රෙස් කිරීමට සමත් වූ අතර හාරිස් සුහයිල් 4.5ක් සහ 6.3ක් සමගින් ලකුණු 89ක් ප්‍රෙස් කිරීමට සමත් වුණා. මැදපෙළ පිටකරුවන්ගෙන් ලැබුණු ඉහළ දායකත්වය නිසාවෙන් පාකිස්තාන් ඉනිම ලකුණු 300 සීමාවට රැගෙන යාමට හැකියාව ලැබුණා. පන්දු යැවීමේදී ලොංගි ඉංගිදී ලකුණු 64කට කඩුලු 3ක් සහ ඉම්රාන් තහිර් ලකුණු 41කට කඩුලු 2ක් ලබා ගැනීමට සමත් වුණා. පන්දුවර 50 අවසානයේ කඩුලු 7ක් පමණක් දැමී ලකුණු 308ක් ලබා ගැනීමට පාකිස්තානය සමත් වුණා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කිරීමට පිටියට පිවිසියේ හෂිම් අම්ලා සහ ක්වින්ටන් ඩිකොක්. පළමු කඩුල්ල සබඳතාව ලකුණු 4කට සීමා කරමින් හෂිම් අම්ලා ලකුණු 2කට දැවී ගියා. ඉන් අනතුරුව පිටියේ එක් වූ නායක ෆස් ඩූප්ලසි සහ ක්වින්ටන් ඩි කොක් එක්ව දෙවන කඩුල්ලට ලකුණු 87ක සබඳතාවක් ගොඩනැගුවා. එම සබඳතාව බිඳී ගියේ ඩි කොක් ලකුණු 47කට දැවියාමත් සමගයි. විශිෂ්ට පන්දු යැවීමක නිරත වූ වහබ් රියාස් ලකුණු 46කට කඩුලු 3ක්ද ෂදබ් ඛාන් ලකුණු 50කට කඩුලු 3ක්ද ලබා ගැනීමට සමත් වුණා. පන්දු අර 50 අවසානයේ කඩුලු 9ක් දැවී දකුණු අප්‍රිකාවට ලබා ගැනීමට හැකි වූයේ ලකුණු 259ක් පමණයි. යනුව මෙම තරගයේ පාකිස්තානයේ ජයගත්තේ ලකුණු 49කින්. තරගයේ වීරයා හාරිස් සුහයිල්. මේ වන විට තරගාවලියේ තරග 30ක් අවසානයේ ප්‍රසාද ලකුණු සටහන අනුව පළමු ස්ථානයේ නව ශ්‍රීලන්තය, දෙවන ස්ථානයේ ඕස්ට්‍රේලියාව, තෙවන ස්ථානයේ ඉන්දියාව, සිව්වන ස්ථානයේ සත්කාරක එංගලන්තය සහ පස්වන ස්ථානයේ ශ්‍රී ලංකාව ලබාගෙන සිටිනවා. අද තවත් තරගයක් ඇෆ්ගනිස්තානයේ සහ බංග්ලාදේශයේ අතර සවුත්තන්හිදී ශ්‍රී ලංකා වේලාවෙන් පසු 3ට ආරම්භ වීමට නියමිතයි.